හරි කොහොමද කට්ටිය අදත් ඔන්න වීඩියෝ එකක් අරගෙන අද ඔයගලන්ට කියලා දෙන්න යන්නේ කොහොමද ඔයගලන්ගේ PC එකට හෝ ලැප්ටොප් එකට ඩ්‍රයිවර්ස් ප්‍රශ්න ආවා. මේ කියන්නේ ඔයගලන්ගේ PC එක සාමාන්‍ය මුලින්ම ගත්තාම හරි Windows දැම්මාම හරි සමහර ඩ්‍රයිවර්ස් සමහර වෙලාවට ඉන්ස්ටෝල් කරන්න වෙනවා. දැන් නම් ගොඩක් Windows 10 එක එනවා. ඒත් සමහර software ඔයගලන්ට ඉන්ස්ටෝල් කරන්න වෙනවා වෙනම. මේක ඉන්ස්ටෝල් කරන එක තමයි මහා එපා කරපු වැඩේ. මොකද තනි hardware එකෙන් hardware එකට software ඔය ඉන්ස්ටෝල් කරන්න ගියාම පොඩ්ඩක් වාදයක් වෙනවා. ඒකින් හින්දා මම මේකට solution දෙක තුනක් ගෙනාවා. මේ solution ඔක්කොම මම කියනවා මගේ ඔපිනියන් එකත් එක්ක මොකක්ද හොඳ එක කියලා මම හිතන විදියට. එහෙනම් බලමු කොහොමද මේක කරගන්නේ කියලා ටක් ගාලා. හරි මම මුලින්ම කියන්න යන software එක තමයි DRP කියන්නේ Driver.Back solution කියලා software එකක්. මේක offline version එකකුයි online version එකකුයි දෙකක් තියෙනවා. මම offline version එක මුලින් කියන්න. online version එක ඊට පස්සේ කියන්න. මේක ගැන මුලින් කිව්වොත් මේකේ size එක ගොඩක් වැඩි. සාමාන්‍යයෙන් 17GB 18GB විතර වෙනවා. මේකේ offline version එක කියන්නේ මේකේ drivers මෙච්චර කල් ආපුවා. ඒ අවශ්‍ය ඒවා ඔක්කොම ටික තියෙනවා මේ Driver.Back solution එක ඇතුලේ. සාමාන්‍යයෙන් ISO එකක් විදියට තමයි ඔයගොල්ලන් download කරන්න පුළුවන් වෙන්නේ. හැබැයි මේක direct download කරන්න බෑ. මේක torrent එකක් කරා තමයි බහන්න වෙන්නේ. මොකද torrent file එක තමයි මේගොල්ලෝ දෙන්නේ. ඉස්සර direct එක දුන්නා දැන් දෙන්නේ නැහැ. මම නම් කියන්නේ මේ පරණ version use කරන්න එපා. මේ Driver.Back offline full කියන version එකේ අලුත්ම version එක බා ගන්න. කවුරුවත් දුන්න පරණ version බාන්න නැතුව. Driver.Back solution එක ඔයගොල්ලන් download කරන්න පුළුවන්. මුලින්ම Google එකේ ගිහලා ගහන්න DRP offline කියලා. මෙන්න මේ උඩින් මෙන්න link එක. මේ link එකට යන්න. ගියාට පස්සේ මේ වගේ site එකක් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. මේ site එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට මොකුත් කරන්න දෙයක් නැහැ. මෙන්න මේ button එක තියෙනවා මෙතන. මේක ඔබන්න. එතකොට මේ වගේ torrent file එකක් ඔයගොල්ලන් download වෙනවා. ඒ torrent file එක ඔයගොල්ලන් torrent client එක දාලා ඒකෙන් download කරගන්න file එක. ඊට පස්සේ මේක නිකන් setup file එකක් වගේ එන්නේ. ඔයගොල්ලන්ට මේක run කරාට පස්සේ ඒක automatic detect කරලා drivers check කරලා ඒවට අවශ්‍ය ඔක්කොම software ටික පෙන්නනවා. අනවශ්‍ය browsers, players, ඒ කියන්නේ video players ඒ වගේ ඒවා install වෙන්න පුළුවන්. ඒකින්ද මතක් කරලා බලන්න install කරන්න කලින් මොන softwareද ටික් වෙලා තියෙන්නේ driver install වෙනවත් එක. කියන්නේ drivers install වෙනවත් එක්කම ඔයගොල්ලන්ගේ PC එකට ඔයගොල්ලන් දැනුවත්වම එක opera mini ඒ වගේ software install වෙනවා. දායනක ඒවා නෙමෙයි. අර ඔයගොල්ලන්ට අනවශ්‍ය නිකන් software ටිකක් තමයි install වෙන්නේ. hack වෙන ඒවා ඒවා ගැන බය වෙන්න දෙයක් නැහැ. හොඳ software හැබැයි ඔයගොල්ලන්ට වැඩක් නැති ඒවා තමයි install වෙන්නේ. මම ඒක පෙන්නන්න online version එකේ ගොඩක් දුරට ඒකට සමාන එකක් තමයි offline version එකෙත් එන්නේ. ඒක මම ඒ හින්දා online එකේ පෙන්නනවා ඊළඟට. හරි. Driver.Back online එක ගැන කිව්වට පස්සේ Driver.Back online එක පොඩි file එකක්. සාමාන්‍ය MB 10ක් 20ක් විතර වෙයි. උපරිම පොඩි file එකක් ඔයගොල්ලන් download කරගන්න පුළුවන්. ඒක download දෙලා ඒක online තමයි run වෙන්නේ. ඔයගොල්ලන්ට internet connection එකේ තියෙන්න ඕනේ. මේකේ drivers ටික check වෙලා ඔයගොල්ලන්ට install කරන්න ඕනේ ටික servers වලින් ගන්න ඒගොල්ලන්ට. මේක install කරන්න ලොකු දෙයක් නැහැ. Google එකේ ගිහලා ගහන්න DRP online කියලා. අර ඉස්සෙල්ලා ගහුවේ offline එක. මේ online එක online කියලා ගහන්න. එහුවට පස්සේ මෙන්න මේ වගේ link එකක් එන උඩින්ම. ඕකට යන්න එපා. මෙන්න මෙතන පෙන්නන ඔයගොල්ලන් Driver.Back online කියලා එකක්. අන්න ඒකට යන්න. ඒකට ගියාට පස්සේ මෙන්න මේ වගේ site එකක් තමයි ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. ඊට පස්සේ ඔයගොල්ලන්ට වැඩි දෙයක් නැහැ. මෙතන කලින් වගේම කොළ පාට බටන් එකක් තියෙන. ඒක ඔබන්න. ඊට පස්සේ මෙන්න මේ වගේ software එකක් download වෙනවා. ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන්. ඒක download වුණාට පස්සේ ඔයගොල්ලන්ට කන් තියෙන්නේ මේක run කරන්න. software එක. ඔහොම install වෙන්න දෙන්න. extract කරලා auto run වෙනවා. මේක install ඉල්ලන්නේ නෙමෙයි ගොඩක් දුරට වෙන්නේ. ඊට පස්සේ ඔය වගේ interface එකක් එක්ක ඒක load වෙනවා වෙන්නනවා. මේක load වුණාට පස්සේ ඔයගලන්ට මේ වගේ interface එකක් තමයි ඔයගලන්ට බලා ගන්න පුළුවන් වෙන්නේ. මේකේ ඔයගලන්ට කරන්න තියෙන්නේ install කරන්න කලින් මෙන්න මේ software කියන එකට යන්න. software එකට ගිහිල්ලා මේකේ සමහර වෙලාවට ඔයගලන්ට අනවශ්‍ය ඒවා ටිකක් install වෙලා තියෙන්න පුළුවන්. ඒ කියන්නේ tick කරලා තියෙන්න පුළුවන්. එතකොට ඔයගොල්ලෝ drivers install කරද්දි මේ set එකත් install වෙලා තමයි drivers ටික install වෙන්නේ පස්සේ. ඉන්න මෙතන හොඳට බලන්න මේ software වලට ගිහිල්ලා මොන හරි අනවශ්‍ය software select වෙලා තියෙනවද කියලා. මේ ගොඩක් තියෙන්නේ Skype, torrent, players, antivirus ඒවා තමයි තියෙන්නේ. ඒවා ටික අයින් කරගන්න. ඊපස්සේ second එකට යන්න protect and clean up කියලා. ඊපස්සේ ඒකේ මේ නිකන් ඔය cleaner ඒවා මේවා තමයි install වෙන්නේ. එතකොට මේ බලන්න මගේ 360 කියලා එකක් තියෙනවා. අන්න ඒක untick කරන්න. ඊට පස්සේ diagnosis වලට ගියාම ඔයගොල්ලන් PC එකේ විස්තර ඒවා මේවා තමයි පෙන්නන්නේ. ඒව නම් ලොකු ඕන ගමන් නැහැ බලන්න. ඊළඟට අපි යන් Driver.Back offline කියලා තියෙනවා. එහෙනම් මේකේ මේ පෙන්නන්නේ ඔයගොල්ලන් Driver.Back offline version එක download කරන්න මේ link එකක් තමයි එතන දීලා තියෙන්නේ. ඔයගොල්ලන්ට ඔය පේනවා ඇති අවශ්‍ය ඒවා tick කරලා මෙතනින් download කරන්න පුළුවන්. අර torrent එකෙන් download කරනවා වගේම මෙතනින් මේ program කියන එක නම් අවශ්‍ය නැහැ. ඒකින්ද ඒක අයින් කරන්න. මතක් කරලා ඒක අයින් කරන්න ඒක අවශ්‍යම නැහැ. මේ ටික smartphone එක අනිවාර්යෙන් තියන්න. ඔයගොල්ලන් Android phone එකේ ඔයගොල්ලන්ට අර connection වෙන ADB connection, USB connection ඒවා හරියට drivers ටික install වෙන්න තමයි ඒක තියෙන්නේ. ඒක මතක් කරලා tick එක තියන්න හැම. මෙන්න මේක අවශ්‍ය නැහැ. ඔය ටික ඔක්කොම තියන්න. අර දෙක අයින් කරලා එතන download කරගන්න පුළුවන්. ඔයගොල්ලන්ට offline version එක කිසි ප්‍රශ්නයක් නැතුව. ඕනනම් මේ program කියන එකක් දාන්න. හැබැයි ඉතින් ඔයගොල්ලන්ගේ size එක වැඩි වෙන එක තමයි වෙන්නේ.
ඔයගලන්ට පේනවා ඇති මෙතන GB දෙකක්ම අඩු වුණා. ඒවා ටික් එක අයින් කරලා පස්සේ ඒ හින්දා ඔයගලන්ට අවශ්‍ය ටික දාලා ඔෆ්ලයින් version එක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. ඊට පස්සේ drivers කියන එකට යන්න. ඒකත් ගිහිල්ලා බලන්න යටට තව මොනවා හරි ඔයගලන්ට අනවශ්‍ය ඒවා තියෙනවා කියලා මේ .NET framework එක මතක් කරලා දාන්න. Visual C++ එකත් ඕනනම් දාන්න. ඔයගොල්ලෝ programming මේවා කරනවා නම් සහ game වලට එහෙම ඕනේ ගොඩක් වෙලාවට. ඒ දෙකක් දාන්න. current version කියලා ඔයගලන්ට පෙන්නන මේ tab එක උඩට ගියාම ඒක බලලා download කරගන්න. හරි. කොහොම දාලා ඔක්කොම install all කියලා දුන්නාට පස්සේ ඔක්කොම install වෙනවා. ඊළඟ software එක තමයි Intel Driver Support Assistant කියන්නේ. මේ software එක ඔයගොල්ලන්ගේ Intel drivers තමයි ගොඩක් update වෙන්නේ. මේක ගොඩක් වැදගත් උනේ නම් ඉස්සර මොකද Intel motherboard ආවා. Intel motherboard එකට එන chipset එකත් එක්ක තමයි මේක ගොඩක් support උනේ. හැබැයි මේකේ පොඩි ප්‍රශ්නයක් තියෙනවා. දැන් මම try කරා. මේක Asus board, Gigabyte board ඔය third party manufacturers ලගේ motherboard වලට මේක support කරන්නේ නැහැ. එහෙම පොඩි ප්‍රශ්නයක් තියෙනවා. හැබැයි එකම එක driver එකයි update වෙන්නේ. මේක use කරලා update කරද්දි ඒ graphic driver එක විතරයි. සමහර වෙලාවට ඔයගොල්ලෝ මේක lap එකක use කරනවා නම් මේකේ chipset එකයි graphic driver එකයි තව දෙක තුනක් update වෙන්න පුළුවන්. මොකද සාමාන්‍ය laptop වල එන ඒ වගේ laptop වෙන motherboard වල සහ ඒ වගේ hardware වල ගොඩක් Intel based ඒවා එනවා. මොකක් ගත්තත් ගොඩක් වෙලාවට මේකේ update දෙක තුනක් ගන්න පුළුවන්. ඕලන්න මේ driver support assistant software එක use කරලා. වැඩි දෙයක් නැහැ මේ ගහන්න Intel driver support assistant කියලා. ගැහුවට පස්සේ මේ ඉන්න උඩින් එන link එක click කරන්න. මේ වගේ site එකකට ඔයගලන්ට යන්න පුළුවන්. ගියාට පස්සේ මෙතන වැඩි දෙයක් නැහැ. මේ download now කියන එක දෙන්න. ඒක දුන්නාට පස්සේ පොඩි software download වෙනවා MB 13ක වගේ software එකක්. download වුණාට පස්සේ ඔයගලන් install කරගන්න එක. install වුණාට පස්සේ ඔයගලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මේ පොඩි icon එකක් එනවා නිකන් gear icon එකක් වගේ. මේක double click කරන්න. ඒක double click කරපු ගමන් කෙලින්ම ඔයගලන් යනවා Intel driver installation website එකට. website එකට ගිහිල්ලා ඒකේ check වෙනවා මේකේ මොනවාද ඔයගලන්ගේ hardware වලට අදාළ මොන හරි update තියෙනවද කියලා ඔයගලන්ට බලා ගන්න පුළුවන්. දැන් මේක load වෙනවා scanning your system කියලා ඔයගලන්ට පේනවා ඇති මෙතන. මගේ දැන් තියෙන Asus X507 කියන laptop එක. මම lap එකෙන් තමයි දැන් මේක මේ record කරේ. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේ සාමාන්‍ය driver support assistant එක මේවා ආවට පස්සේ ඔයගලන්ට මෙතන side එකේ පෙන්නනවා update දෙකක් තියෙනවා කියලා. ඊට පස්සේ update software now කියන එක මේවා කරගන්න පුළුවන්. මම මෙච්චර වෙලා close කරලා තිබ්බේ ඒකයි update පෙන්වන්නේ නැත්තේ. දැන් ඔයගලන්ට බලා ගන්න පුළුවන් මේකේ site එකට ගියාට පස්සේ ඔයගලන්ට networking වලටත් Intel hardware use කරලා තියෙන. දැන් Gigabyte ලා ගත්තොත් Gigabyte ලගේ වෙනම network වලට ඒගොල්ලන්ගේ hardware තියෙනවා. ඒක හින්දා තමයි ඒක මෙතනින් install කරන්න බැරි. ඒක ඒගොල්ලන්ගේ site එකට ගිහලා තමයි install කරන්න වෙන්නේ. හැබැයි ප්‍රශ්නයකට තියෙන්නේ Gigabyte ලගේ automatic detect කරන system එකක් නෑ. ඒ හින්දා ඔයගලන්ට manual තමයි download කරන්න වෙන්නේ. මම මේක පෙන්නන ඊළඟට ගිහිල්ලා ඒ format එක තමයි හැම එකෙම තියෙන Asus ලගේ හැම එකේ හැම software එකක් download manual download කරන්න ගියාම ඒ format එක තියෙන්නේ. ඒකින්ද මම ඔයගලන්ට පෙන්නන්න ඒක කොහොමද කරන්න කියලා ඊළඟට අපි යන් Intel ගැන කතා කරපු හින්දා AMD ගැන කතා නොකරම බෑ. හින්දා AMD ළඟ යන් මේක ලේසි. මොකද AMD ළගේ Radeon graphic ඔක්කොම ටිකේ තියෙන එකම site එකේ සහ එකම විදියට download කරන්න පුළුවන්. ඒ හින්දා මට ඔක්කොම ටික එකපාර ගියත හැකි. ඒ හින්දා ඔයගලන්ට වැඩි දෙයක් නැහැ. AMD drivers කියලා ගහන්න Google එකේ ගහපු ගමන් මෙන්න මේ වගේ site එකක් එනවා. auto detect version එක තියෙනවා. අපිට ඒක ඔක්කොම ගන්න පුළුවන්. මෙන්න මේ පළවෙනි link එකට ගියාට පස්සේ amd.com/support කියලා ගහන්න ඕයි. en ගහන්න ඕනේ. ආවුවාට පස්සේ ඔයගලන්ට මෙන්න මේ site එකට යන්න පුළුවන්. ඔයගලන්ට මෙතන ඔක්කොම version ටික තියෙනවා. graphic ඕන නම් මෙතන graphic එක select කරලා මෙතනින් ඔයගලන්ට බලන්න පුළුවන් මොන graphic card එකට අදාළ drivers ද ඔයගලන්ට ඕනේ කියලා. ඊට පස්සේ මෙතන professional graphic කියන්නේ graphic card එක සාමාන්‍යයෙන් high end version වලට යද්දි මෙන්න මේ වගේ නම් තමයි තියෙන්නේ. ඒකට අදාළ ඒවා එතනින් බාත හැකි. processor with graphic කියන්නේ APU. AMD ලා කියන විදිහට APU නැත්නම් Intel ලා කියන විදිහට integrated graphic කියලා කියනවා. integrated graphic කියන්නේ processor එක ඇතුළෙම එනවා ඔයගලන්ගේ graphic card එකක් කියලා. මම මේක සරලව කියන්නේ ඔයගලන්ට තේරෙන්න. chipset කියන්නේ ඔයගලන්ගේ motherboard එකේ ඉන්න chipset එකට අදාළ drivers. ඒවත් අනිවාර්යෙන් මතක කරලා install කරන්න. ඊට පස්සේ processor එකට අදාළ drivers ඔයගලන්ට බලන්න පුළුවන් මෙතනින්. මෙතන හැබැයි Ryzen ඒවා විතරයි තියෙන්නේ. ඇයි දන්නේ නැහැ. මෙතන ඔයගලන්ට මං හිතන්නේ ඔයගලන්ට අදාළ version එක මෙතනින්ම search කරලා ගන්නත් පුළුවන්. නැත්නම් මෙතන එකින් එක select කරලා ගන්නත් පුළුවන්. embedded version කියන්නේ මේවා ගොඩක් කලාවට කර්මාන්ත ශාලාවලට වගේ use කරන ඒවා තමයි මේවා මං හිතන්නේ. ඊට පස්සේ නැත්නම් ඔයගලන්ට මොකුත් කරන්න ඕනේ නැහැ. මෙතන ඔයගලන්ට Radeon graphic එක කියන්නේ ඔයගලන්ගේ VGA card එකට අදාළ auto detect කරන software එකක් තියෙනවා. VGA card එකට විතරයි මම හිතන්නේ මේ Radeon graphic කියලා විතරයි තියෙන්නේ මෙතන. දැන් අපි Radeon graphic ගැන කතා කරමු හින්දා ඊළඟට අපි යන් Nvidia graphic ගැන කතා කරන්නේ. Nvidia graphic driver එක. Nvidia graphic driver එක තමයි ගොඩක්ම පොඩ්ඩක්
සලකිල්ලෙන් ඩවුන්ලෝඩ් කරන්න ඕනේ version එක. මොකද මේක හරියට ඩවුන්ලෝඩ් කරේ නැත්නම් ඔයගොල්ලන්ගේ PC එකේ run වෙන්නෙත් නැහැ, install වෙන්නෙත් නැහැ. කියන මතක් කරලා හරියට ඩවුන්ලෝඩ් කරගන්න ලේසිම විදිහක් තියෙනවා. ඔයගොල්ලෝ වැඩි දෙයක් නැහැ. ඔයගොල්ලෝ ගිහිල්ලා ගහන්න ඔයගොල්ලෝ search කරන්න GeForce Experience කියලා. GeForce Experience කියලා ගහුවාට පස්සේ මෙතන උඩින් එනවා link එකක්. ඒක click කරන්න. click කරාට පස්සේ මෙන්න මේ වගේ site එකට යනවා. මෙතන download button එක තියෙනවා. ඔන්න ඔතනින් ගිහිල්ලා ඕක download කරලා ඒක MB 80ක් 86ක් වගේ තමයි එන්නේ. මේක download කරලා ඔයගොල්ලන් PC එකට install කරගන්න. ඊට පස්සේ ඒක automatic ඔයගොල්ලන්ට අවශ්‍ය drive එක detect කරලා ඔයගොල්ලන්ගේ PC එකට download කරලා දෙනවා. නැත්තම් මම recommend කරන විදිහ මොකද මේක සමහරවිට අවුල් යන්න ඉඩ තියෙනවා. මොකද ඒගොල්ලෝ architecture එක තමයි දෙන්නේ වෙන company වල. දැන් ඔයගොල්ලන්ගේ gigabyte හරි Asus හරි මොකක් හරි වෙන manufacturer කෙනෙක්ගේ graphic card එකක් තියෙනවා නේ Nvidia. ඒගොල්ලෝ සාමාන්‍යයෙන් පොඩ්ඩක් ඒකේ motherboard එකේ ඒවා මේවා පොඩ්ඩක් එහාට මෙහාට change කරලා ඒකට හරියන drive එකක් තමයි දෙන්නේ. ඒක හින්දා මේක හරියන්නෙම නැති වෙන්න ඉඩ තියෙනවා. හැබැයි මේක හරියනවා අනිවාර්යෙන් හරියනවා. මේකේ ලොකු වෙනසක් නැහැ. ඒත් මම recommend කරන්නේ කෝකටත් ඔයගොල්ලෝ VGA card එක ගද්දී ඔයගොල්ලෝ VGA card එකේ තියෙනවා box එකේ QR code එකක්. ඒක search කරලා ඔයගොල්ලෝ ඒ site එකට ගිහිල්ලා එතනින් බා ගන්න පුළුවන්. දැන් මම උදාහරණයක් විදිහට කිව්වා gigabyte 1050 VGA card එකක් තියෙනවා කියලා ඔයගොල්ලන්ගේ box එකේ අනිවාර්යෙන් QR code එකක් එනවා. ඒ QR code එක scan කරන්න. එතකොට ඔයගොල්ලන්ට මෙන්න මේ වගේ මීට සමාන කියන්නේ මේ වගේම website එකට යනවා. 1050 හරි මොකක් හරි හැම එකෙම QR code එකක් තියෙනවා. මේ වගේ site එකට තමයි යන්නේ. හරිද? ඒක තමයි ඔයගොල්ලන්ගේ VGA card එකට අදාළම හරිම drive එක දෙන තැන. එතනින් තමයි ඔයගොල්ලන්ට හරිම drive එක download කරන්න පුළුවන් ඉන්නේ. ඒක හින්දා මම recommend කරන්නේ මෙතනින් download කරන්න කියන එක. මෙතන ඔයගොල්ලන් යන්න support කියලා තියෙනවා. අන්න මෙතන link එක. අන්න එතෙන් යන්න. ගියාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙතන VGA driver set එකක් තියෙනවා. ඊට පස්සේ ඒකේ ඔයගොල්ලන්ට මේ අවශ්‍ය server එකකින් Asia හරි China හරි එකකින් මේ Asia උඩ click කරාම download වෙනවා. Asia එකෙන් බා ගන්න මේ ලංකාවේ හින්දා ඔයගොල්ලෝ ඉන්නේ Asia එකෙන් බාන්න නැත්නම් ඇමරිකා හරි කොහේ හරි වෙන රටක ඉන්නවනම් මේ වගේ බා ගන්න. ඒකට ටක් ගාලා බා ගන්න පුළුවන්. ඒක තමයි සරලම අදහස ඒක දාන්න. ඊට පස්සේ අලුත්ම version එක බා ගන්න. බාලා install කරගන්න. මේක තමයි මම recommend කරන method එක. ඔයගොල්ලන්ගේ VGA drivers install කරගන්න. දැන් ඔයගොල්ලෝ මෙතෙන්ට ගියාට පස්සේ මම තව පොඩි tip එකක් දෙන්නම්. මේකේ තියෙනවා BIOS කියලා ගන්න බලාගන්න පුළුවන්. මේ A කියලා කියන්නේ සාමාන්‍යයෙන් version එක. ඔයාලා බලන්න මේකේ ළඟදිම release වෙච්ච version එක මොකක්ද කියලා. සමහරවිට බලන්න බෑ මොකද මේකේ site එකේ date එක update වෙන්නේ නැහැ. ඒක ප්‍රශ්නේ. ඒ සාමාන්‍ය F1 2 3 4 එහෙම තමයි යන්නේ. සාමාන්‍යයෙන් දැන් මේකේ වැඩි version එක මම හිතන්නේ F21. F21 එක එහෙම බලලා ඔයගොල්ලන් දැන් තියෙන version එකට වැඩිය අලුත්ම version එක බලන්න. සහ මෙතන description එකේ තියෙනවා මොන මොනවාද වෙනස් කරලා තියෙන. සමහරවිට clock speed එක මේ BIOS වලින් වැඩි කරනවා. ඒ වගේ ඒවා තියෙනවා. හැබැයි මම මේක recommend කරන්නේ අප්ඩේට් කරන්න කියලා ඔයගලන්ගේ VGA එක හොඳට PC එකේ වැඩ කරනවා නම් පොඩක් අර හිර වෙනවා වගේ හරි VGA එක පොඩි අවුල් තියෙනවා නම් වගේ හරි BIOS අනිවාර්යෙන් අප්ඩේට් කරගන්න. හරියට කරන විදිය බලන්න. හරියට ඉන්ස්ටෝල් කරන්න නැත්නම් VGA card එක ගන්න දෙයක් නැති වෙනවා. ඔයගොල්ලෝ වැරදියට කරගත්තොත්. තව මේකේ පොඩි utility කියලා එකක් තියෙනවා. ඒකෙන් ඔයගලන්ට බලන්න පුළුවන් Acos engine කියන්නේ මේකෙන් ඔය එන overclock කරන්න පුළුවන්. ඒක එක software තමයි මේ තියෙන්නේ. Extreme engine කියන්නේ ඒ වගේ එකක්. මේ Acos කියන්නේ Acos ළඟින් දෙන එක. Extreme engine කියන්නේ gigabyte ලා දෙන එක. ආපහු කියනවා overclock කරන එකත් ඔයගොල්ලෝ හරියට බලන්න ගන්න. මොකද ඕක එකපාර ලොකු ගාණක් එහෙම වැඩි කරොත් overclock කරද්දී GPU එක පිච්චෙන්න ඉඩ තියෙනවා. ඒකෙන්ද පයිස්සමින් ඒව කරන්න. දැන් මම මේ gigabyte site එකට ආපු හින්දා මම ඔයගලන්ට කියන්නම් අනිත් gigabyte software කොහොමද download කරන්නෙත් කියලා. මේක ඔයගලන්ට යන්න පුළුවන් service and support කියන එකට. දැන් අපි හිතමු ඔයගලන්ගේ motherboard එකක් හරි මොකක් හරි එකක් තියෙනවා කියලා gigabyte ඇතුලේ. motherboard එක තමයි අපි සාමාන්‍යයෙන් chipset ඒ ඔක්කොම drivers install කරන්නේ. ඔයගොල්ලෝ මෙතෙන් ගියාට පස්සේ මේ තියෙනවා ඔක්කොම set එක gigabyte keyboard වලට server ඒවා laptop motherboard එකට ගියාට පස්සේ ඔයගොල්ලන් මෙතන එනවා by spec කියලා. මෙතන ඔයගොල්ලන්ගේ CPU socket එක තෝරන්න පුළුවන්. නැත්නම් by chipset Intel version එක තෝරන්න පුළුවන්. Intel ලගේ chipset නේ gigabyte ලා අරගෙන Intel processor වලට හරියන්න නම් gigabyte ලා Asus ලා ඔක්කොම ගන්න Intel ලගේ chipset. ඒ හින්දා ඔයගොල්ලෝ මෙතන හරියට chipset එක තෝරන්න නැත්නම් ඔයගොල්ලෝ socket එක හරියට බලලා ඔයගොල්ලන්ගේ motherboard එකේ තියෙන QR code එක අන්න එහෙම search කරලා ගන්න. එතකොට ගොඩක් ඒකට relevant වෙන හරියටම drivers ටික බා ගන්න පුළුවන්. ඒක socket එකෙන් search කරන්න ඕනත් පුළුවන්. නැත්නම් model number එක search කරන්න පුළුවන්. Z370 තමයි මේ මගේ board එක. මෙන්න මේක තමයි මගේ board එක. මට මේක නම් මතකින්ද ඒක ගත්තේ. ඔයගොල්ලෝ motherboard version එක බලන්න පුළුවන්. ඔයගොල්ලන්ගේ motherboard එකේ උඩින්ම ගහලා තියෙනවා. එතනින් බලා ගන්න පුළුවන්. ඊට පස්සේ ඔයගොල්ලන්ට audio තියෙනවා, chipset තියෙනවා, LAN drivers තියෙනවා, SATA drivers තියෙනවා, VGA drivers ඔක්කොම ටික මෙතනින් බා ගන්න පුළුවන්. තව BIOS උත් තියෙනවා. අපෝ මං කියනවා ඔයගොල්ලන්ගේ motherboard එකේ හරි PC එකේ performance මදි ගමක් නැත්නම් BIOS update කරන්න යන්න එපා. මොකක් හරි අවුලක් තියෙනවා නම් විතරක් BIOS update කරන්න සහ ඔයගොල්ලෝ CPU එක අලුත් version එකක් ගහනවා නම්
BIOS අප්ඩේට් කරන්න අලුත් version එකට. මේ වගේ තමයි Gigabyte site එකේ වගේ තමයි අනිත් Asus ඒ වගේ හැම එකේම තියෙන download කරන්න ඕන හරිම ලේසි. ඔයගොල්ලෝ දැන් මේ මෙතන මම කලින් කිව්වා වගේ support එකට ගිහිල්ලා motherboard එක තෝරලා ගන්න පුළුවන්. ඔයගොල්ලන්ට ලේසියෙන්ම. තව එක software එකක් තියෙනවා මම ඔයගොල්ලන්ට කියන්න. Google එක search කරන්න 3DP කියලා. මේක ගොඩක් පොඩි software එකක්. HTML page එකක් වගේ තමයි එන්නේ. වැඩි ලොකු වැඩ කැලි නෑ. මෙතන ගියාට පස්සේ ඔයගොල්ලන්ට මේ click here to download latest version කියලා තියෙනවා. ඕක download කරන්න පුළුවන් click එකක් දාලා. එච්චර ලොකු නෑ MB 3ක් වගේ තමයි වෙන්නේ. මේක run කරලා පෙන්නන්න ඔයගොල්ලන්ට කොහොමද ඒකේ install process එක ඔක්කොම වෙන්නේ කියලා. මෙන්න මේ වගේ මේ install කරද්දි සමහරවිට එක එක software install කරන්න අහනවා. ඒවා untick කරන්න. මොකද ඒවා අවශ්‍ය නැහැ අපිට වැඩක් නැහැ. වෛරස් එකකට මම කියන්නේ රෙකමන්ඩ් කරන්නේ ඉන්ස්ටෝල් කරන්න කියලා. හරි. ඕක ඔක්කොම ඉන්ස්ටෝල් කරලා ඕපන් කරගත්තට පස්සේ මෙන්න මේ වගේ තමයි ඔයගලන්ට බලා ගන්න පුළුවන් ඉන්නේ software එක. ඔයගලන්ට බලන්න පුළුවන් මෙතන පොඩි කහපාට icon එකක් එක්ක තියෙනවා. ඔයගලන්ගේ drivers update කරන්න කියලා. මේ drivers update කරගන්න පුළුවන් ලේසියෙන්ම මේ එක උඩ click එකක් දාලා මේ මගේ video card multimedia කියන්නේ audio drivers ethernet card එකේ තියෙනවා. bluetooth wireless එකේ තියෙනවා. ඔයගලන්ට සරලව මේ motherboard එක උඩ නම් motherboard drivers install කරන්න ඕන motherboard එක උඩ click කරන්න. ඊට පස්සේ ඔයගලන්ට මෙන්න මේ වගේ එකකට යනවා. ඊපස්සේ ඔයගලන්ට latest version එක මෙන්න මෙතනින් click කරලා download කරගන්න පුළුවන්. ඒකට මේ වගේ ෆයිල් එකක් තමයි download වෙන්නේ. ඕක run කරලා ඔයගලන්ට අදාළ drive එක install කරන්න පුළුවන් ලේසියෙන්ම. මම නම් කියන්නේ DRP offline version එක download කරන්න. ඒක තමයි හොඳ මේක මම දැන් කිව්ව solution වලින්. සහ හැබැයි ඒකේ graphic drivers නම් install කරන්න යන්න එපා. graphic drivers ඔයගොල්ලෝ වෙනම ඒගොල්ලෝ site එකට ගිහිල්ලා මම කලින් කිව්වා වගේ site එකෙන්ම manual බාගන්න. හරි ඔය ටික තමයි තියෙන්නේ. මම හිතනවා ඔයගලන්ට මේක වැදගත් වුණා කියලා. එහෙනම් subscribe කරලා නැත්නම් channel එක subscribe කරන්න, මතක් කරලා යාළුවන්ට බලන්න share කරන්න, like කරන්න, share කරන්න. එහෙනම් ලබන සතියේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. එතකන් ඔයගලන්ට ජය වේවා.